අයිබෝන් වල හැම කෙනෙක්ටම ඉතින් ඔන්න අදත් ඔයාලා එක්ස්පර්ට් ඔප්ෂන් ඉන්ඩිකේටර්ස් ගැන කරන වීඩියෝ සීරීස් එකේ තවත් එක් වීඩියෝ එකකට එකතු වෙලා ඉන්නේ. ඉතින් අද අපිට කතා කරන්න තියෙන්නේ මූවිං ඇවරේජ් ඉන්ඩිකේටර් එක ගැන. ඉතින් මේ මූවිං ඇවරේජ් ඉන්ඩිකේටර් එක ගොඩාක් වැදගත් ඉන්ඩිකේටර් එකක්. ඉතින් මම අද මූවිං ඇවරේජ් ඉන්ඩිකේටර් එක දෙපාරක් යොදාන. ඒ කියන්නේ මූවිං ඇවරේජස් දෙකක් යොදාගෙන තමයි මම ට්‍රේඩ් එක ප්ලේස් කරන්නේ. ඉතින් මම දැන් ඒක ඇඩ් කරගන්නම් පළවෙනි මූවිං ඇවරේජ් එක විදිහට මම මේක ඇඩ් කරගන්නවා. මම මේකේ පීරියඩ් එක 5 හැටියට දාගන්නවා. හරි ඊට පස්සේ තව මූවිං ඇවරේජ් එකක් ඇඩ් කරගන්නවා. ඒකේ පීරියඩ් එක 15 හැටියට දාගන්නවා. ඒක මම පාට වෙනස් කරගන්නම් කොළ පාටට. හරි. දැන් අපි මූවිං ඇවරේජස් දෙක ඇඩ් කරගෙන ඉවරයි. ඉතින් මේක ට්‍රේඩ් එක ප්ලේස් කරන්නේ මෙහෙම හොඳට ක්‍රොස් වෙලා පල්ලෙහා පැත්තට හොඳට මේ ලයින් එක ඈත් වෙලා යනවා නම් පල්ලෙහා පැත්තට තියෙනවා නම් ඒ කියන්නේ කහ එක යටට ඇවිල්ලා මේ කොළයක උඩට ඇවිල්ලා හොඳට ඈත් වෙලා පල්ලෙහාට තියෙනවා නම් අපි ට්‍රේඩ් එක ප්ලේස් කරන්නේ පල්ලෙහාට. ඒ කියන්නේ ඒක හොඳට පල්ලෙහාට තමයි ගමන් කරන්නේ. ඉතින් ඒ වගේම ඒක අනිත් පැත්තත් එහෙම හොඳට උඩහට ඈත් වෙලා උඩහ පැත්තට ගමන් කරනවා නම් අපිට උඩහ ට්‍රේඩ් එක ප්ලේස් කරගන්න පුළුවන්. ඉතින් හොඳට මාකට් එක ඇනලයිස් කරලා ට්‍රෙන්ඩ් එක බලලා මාකට් එකේ මූවමන්ට් එක හොඳට බලලා තමයි මේ ට්‍රේඩ් එක ප්ලේස් කරන්න ඕනේ. ඉතින් මම දැන් ඔයාලට එක්සැම්පල් ට්‍රේඩ් එකක් දාලා පෙන්නන්නම්. ඉතින් මේ වෙලාවේ මාකට් එක හොඳට උඩහට යන බවක් තමයි පේන්න තියෙන්නේ. අපි පොඩ්ඩක් රීට්‍රේස් වෙනකන් ඉඳලා උඩහ ට්‍රේඩ් එකක් ප්ලේස් කරමු. හොඳ අප් එක කරනවා. ඉතින් මේකත් එක්ක තව සාමාන්‍ය MACD වගේ ඉන්ඩිකේටර් එකක් යොදා ගන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. ඒක හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ ඉන්ඩිකේටර් එකත් එක්ක මේ ඉන්ඩිකේටර් එක ඇත්තටම ගොඩක් අය යූස් කරන ඉන්ඩිකේටර් එකක් මේ මූවිං ඇවරේජස් දෙකක් දාලා කරන මේක. ඉතින් මම මෙතන ට්‍රේඩ් එක ප්ලේස් කරා. අපි බලමු මොකද වෙන්නේ කියලා. ගොඩක් දුරට මේ ට්‍රේඩ් එක වින් කරා. ඔයාලට පේනවා ඉතින් හොඳට ඈත් වෙලා මාකට් එක ලයින් එක ඈත් වෙලා හොඳට උඩහට තියෙනවා. ඉතින් මම ඒකින්ද තමයි උඩහට ට්‍රේඩ් එක ප්ලේස් කරේ. ඉතින් මේ ට්‍රේඩ් එක 90%ක්ම වින් කිරීමේ සම්භාවිතාවය වැඩි. ඉතින් අපි බලන් ඉමු මොකද වෙන්නේ කියලා. හොඳ තැනකින් ට්‍රේඩ් එකක් ප්ලේස් වුණා. ඉතින් අපි බලාගෙන ඉමු වින් කරයිද මොකද වෙන්නේ කියලා. ඉතින් මූවිං ඇවරේජස් වලින් සරලවම ට්‍රේඩ් කරන විදිය ඕක තමයි. තව එක එක ඉතින් ඔයාලට අර වැලියු වෙනස් කර කර ඔයාලට ගැලපෙන විදිහට මේ මූවිං ඇවරේජස් දෙකේ ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන්. ඉතින් සරලවම සාමාන්‍යයෙන් මට ගැලපෙන පීරියඩ්ස් දෙක තමයි මම ඔය දාගෙන අද ඔයාලට කියලා දුන්නේ. ඒ වගේම ඔයාලට පුළුවන් මේක වැඩිපුර ට්‍රේඩ් බලන්න. කියන්නේ මගේ මේ මොනවාද ඉන්ඩිකේටර්ස් කරන්න කලින් වීඩියෝ සෙට් එක කියන්නේ වීඩියෝස් මම දැන් මම 15ක් 16ක් 17ක් විතර කරලා තියෙනවා. ඔය පළවෙනිම වීඩියෝ සෙට් එක සම්පූර්ණයෙන් මම කරලා තියෙන්නේ ඔයාලට ඒ කියන්නේ මේ මූවිං ඇවරේජස් එකයි MACD එකයි දාගෙන තමයි ඒ කියන්නේ ඉන්ඩිකේටර්ස් කලින් කරන්න කියන්නේ වීඩියෝ සෙට් එක මම කරලා තියෙන්නේ. එහෙනම් ඉතින් ඔයාලට පේනවා ඉතින් ට්‍රේඩ් එක වින් කරන්න යන්නේ. ට්‍රේඩ් එක වින් කරා. ඉතින් ඔයාලට පේනවා ඇති තනිකරම මම මේ මූවිං ඇවරේජස් දෙක විතරක් යූස් කරලා තමයි ට්‍රේඩ් එක ප්ලේස් කරේ. හොඳට ඈත් වෙලා උඩහට යනවා හින්දා මම උඩහට ට්‍රේඩ් එක ප්ලේස් කරා. ට්‍රේඩ් එකත් හොඳ රීට්‍රේස් වෙන තැනකින් පල්ලෙහා තැනින් ට්‍රේඩ් එක ප්ලේස් කරා. ඉතින් මේ ට්‍රේඩ් එක වින් කරා. ඉතින් ඕක තමයි සරලම සිද්ධිය මූවිං ඇවරේජස් වලින් ට්‍රේඩ් කරන. ඉතින් ඔයාලට මම හිතනවා යම් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේකත් එක්ක ඔයාලට පුළුවන් තව ඉන්ඩිකේටර් MACD වගේ ඉන්ඩිකේටර් එකක් යොදාගෙන මම කලින් වීඩියෝ කතා කරා MACD වගේ ඉන්ඩිකේටර් එකක් යොදාගෙන ඉතින් ඔයාලට පුළුවන් හොඳ අයිඩියා එකක් කරලා හොඳ පොසිෂන් එකකින් ට්‍රේඩ් එක ප්ලේස් කරන්න. ඉතින් අද ඔච්චරයි තියෙන්නේ. මේ ඉන්ඩිකේටර් එක යූස් කරලා තව ට්‍රේඩ් කරන හැටි ඔයාලගේ මගේ මුල වීඩියෝ වල බලන්න. මම ඒ වගේ ගොඩාක් මේ ඉන්ඩිකේටර් එක යූස් කරලා තියෙනවා සහ මගේ මේ ඉන්ඩිකේටර්ස් ගැන කරන වීඩියෝ සීරීස් එක දැන් ඉවර වෙන්න ළඟයි. ඊට පස්සේ මම කරන හැම ට්‍රේඩ් එකක්ම මේ මූවිං ඇවරේජස් සහ ඊට අදාළ වෙන වෙන ස්ට්‍රැටජි යූස් කරලා තමයි කරන්නේ. ඉතින් ඒවත් ඔයාලා බලන්න. ඉතින් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙනවා. ඔයාලට පුළුවන් එක්ස්පර්ට් ඔප්ෂන් ප්ලැට්ෆෝම් එකේ රෙජිස්ටර් වෙලා ෆ්‍රී හම්බෙන ඩිමෝ account එකේ $10000ක් හම්බෙන හොඳට ප්‍රැක්ටිස් කරලා ඒකේ ඔයාලා ට්‍රේඩ් කරන්න පටන් ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් රියල් මනි දාන්න. රියල් දාන්න වලට ස්ක්‍රිල් වගේ වොලට් එකක් ඕන වෙනවා. ඉතින් ස්ක්‍රිල් වගේ වොලට් එකකට ඩොලර්ස් අරන් තමයි දාන්න ඕනේ. ඩිරෙක්ට් ඩිපොසිට් කරන්න බෑ. ඉතින් ඔයාලට පුළුවන් ඒක ඩොලර්ස් බයි කරන්න. ඉතින් මම ඒවා ගැන ඉස්සරහට කතා කරන්නම්. සහ ඔයාලට YouTube එකේ හෙව්වොත් ඔයාලට එහෙම දේවල් ගැන ලොකු විස්තරයක් දැනගන්න පුළුවන්. ඉතින් ප්‍රධාන වශයෙන්ම මම මේ ලොස් නොමි ට්‍රේඩ් කරන විදිහ තමයි මම මේ ඔයාලට මේකෙන් කියලා දෙන්නේ.
ඉතින් මේ මූවින් ඇවරේජ් ඉන්ඩිකේටර් එක ගැන ඔයාලා හොඳින් දැනගන්න ඇති. තව දවසක ඊළඟ දවසේ අපිට තියෙන්නේ පැරබොලික් සහ ඉන්ඩිකේටර් එක. ඉතින් අපි ඒ ඉන්ඩිකේටර් එකත් එක්ක ට්‍රේඩ් එක දාලා හම්බෙමු. ඉතින් ඔයාලා හැමෝටම ජය වේවා. තව දවසක තව වීඩියෝ එකකින් හම්බෙමු.